ඔන්න ඉතින් නුවර තියෙන සුපිරිම වගේම අපේ පොකට් එකටත් දරා ගන්න පුළුවන් ගානකට කෑම කන්න තියෙන කැෆේ එකක් ගැන තමයි මම අද කියන්න යන්නේ. මේ තමා නුවර තියෙන පරණම කැෆේ වලින් එකක් වෙන The Cafe The Vibe අපේ සුපිරිම කැෆේ එක. ඉතින් මායි මගේ යාළුවයි කැෆේ The Vibe ආපු වෙලාවේ මට හිතුණ පොඩි ව්ලොග් එකක් කරන්න. ඉතින් මේ වීඩියෝ එක දිගටම බලන්න, අනිවාර්යෙන් ඔයාලත් මෙතෙන්ට එන්න ඕනේ. ඉතින් මුලින්ම මේ කැෆේ එකේ තියෙන ලොකේෂන් එක ගැන කිව්වොත් මේක තියෙන්නේ නුවර ටවුන් එක කිට්ටුවමයි. නුවර ට්‍රිනිටි කොලෙජ් එක ළඟ තමයි මේ කැෆේ එක තියෙන්නේ. හොයාගන්න අමාරු වෙන්නේ නෑ. ඊළඟ දේ තමයි මෙතන තියෙන වයිබ් එක. ඇත්තටම සුපිරිම වයිබ් එකක් අපිට මෙතන ලබා ගන්න පුළුවන්. ඒ වගේම සුපිරිම ෆ්‍රෙන්ඩ්ලි සපෝටිව් ස්ටාෆ් එකක් මෙතන ඉන්නේ. කැෆේ එකේ ප්‍රධානම දේ තමයි කැෆේ එකේ කෑම වල තියෙන රීසනබල් ප්‍රයිස් එක. අඩු ගණන් වල ඉඳලා වැඩි ගණන් දක්වා ඕනම කෑමක් මේ කැෆේ එකේ අපිට ගන්න පුළුවන්. ඉතින් මේ ඉන්නේ මම. ඉතින් මේ අපි යන්න යන්නේ මේ කැෆේ එකේ තියෙන උඩ තට්ටුවට. මේක අලුතෙන් තමයි මෙයාලා ඕපන් කරේ. එතන වයිබ් එක ගැන කතා කරලා වැඩක් නෑ. ඒ තරම් සුපිරි. ක්ලවුඩි ස්කයි එකක් තමයි මෙතන හදලා තියෙන්නේ මෙයාලා. කොෆි ඒරියා එකක් වෙනම තියෙනවා. රිලැක්සින් එක උපරිමයි මෙතන. ඉතින් මගේ යාළුවාගේ බර්ත්ඩේ එකට තමයි අපි අද මෙතෙන්ට ආවේ. අපි අද ගත්තා සීෆුඩ් රයිස් එකයි චිකන් සබ්මැරින් එකයි. සීෆුඩ් රයිස් එක උනේ රුපියල් 1050ක් විතරයි. සබ්මැරින් එක 1200යි. අපි මිල්ක් කොෆි ගත්තා. ඒක උනේ රුපියල් 200ක් විතරයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ එක්ස්පීරියන්ස් එක ගන්න අදම එන්න කැෆේ ද වයිබ් එකට අනිවාර්යෙන්.